කිම් ජොන් උන්ට හිසරදයක් ව හිටපු ඔහුගේ සහෝදරයන්ම ඔහු ඝාතනය කළා. සමහරක් විට මෙම සැලසුම් සහගත මිනීමැරුම කිම් සජීවීව කැමරා මාර්ග වලින් බලාගෙන වුණත් සිටින්නට ඇත. ඉන්පසු ඔහුගේ මරණය යානයක් මගින් කොරියාවට යවනු ලබනවා. CCTV කැමරාවක සිටපු මම කියපු අර සම්පූර්ණයෙන්ම කළු ඇඳගත්තු පුද්ගලයාත් මෙම යානයම තමයි කොරියාවට පියාසර කරේ. මෙමගින් ලෝකයාට කියන්න තිබෙන පණිවිඩයක් වන්නේ ඔබ මොන රටක හිටියත් කිම් ජොන් උන් ඔබව හොයාගෙන ඇවිත් ඔබව ඝාතනය කරන්න පුළුවන් කියන පණිවිඩයයි. නමුත් ඔබ මෙම රට ඩීප් රිසර්ච් එකක් කළොත් ඔබට තේරෙයි පිට රටින් පැමිණෙන පුද්ගලයන්ට මෙම කොරියාවේ කැපිටල් සිටි වන පියොන්ග්යාං වලට යාමට පමණයි අනුමැතිය ඇත්තේ යනුවෙන්. තවද එම සිටි එකේ ඉන්න මිනිසුන්.